ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. ඔයා හරිම වටින කෙනෙක්. ඔයාට කාගෙන් හරි කිසිම වටිනාකමක් ලැබෙන්නේ නැත්නම් ඔයා කරන්න ඕන වටිනාකම ඉල්ලලා පස්සෙන් යන එක නෙවෙයි. කවදාවත් වටිනාකමක් වෙනුවෙන් කිසිම කෙනෙකුගේ පයට පෑගෙන දූවිල්ල බවට පත් වෙන්න එපා. ඔයාට කෙනෙක් වටින නිසා ඔයා ඒ වටිනාකම ඒත්තු ගන්වමින් පස්සෙන් යනවා නම් එහෙම නැත්නම් ඔයාට ඒ අයගෙන් ලැබිය යුතු වටිනාකම නොලැබෙනකොට ඒ වටිනාකම වෙනුවෙන් ඔයා පස්සෙන් යනවා නම් කවදාවත් තවත් කෙනෙකු ඉස්සරහා සිඟමන් යදින්නේ බවට පත් වෙන්න එපා. ඔයා කරන්න ඕන ඔයාට වටිනාකමක් ඔයාම හදාගන්න එකයි. අන්න එහෙම ඔයාව ගොඩනගා ගන්නකොට ඔයාගේ වටිනාකම දැනෙන මිනිස්සු ඔයා ගාව අනිවාර්යෙන්ම නතර වෙයි. ඔයාව සත පහකට වටින්නේ නැති අය ඔයාගෙන් ඈතට යයි. ඉතින් එහෙම ඈතට යන මිනිසුන්ට නිහඬව සමුදීමට තරම් ඔයා ඒ වෙද්දී ශක්තිමත් වෙලා ඉඳී. මොකද ඔයාගේ වටිනාකම ඒ වෙද්දී ගොඩනගාගෙන හෝ හඳුනාගෙන තියෙන නිසා. ඒ නිසා ඔයා මුලින්ම ඔයාට වටිනාකමක් දෙන්න. ඔයාට ගොඩනගා ගන්න. එවිට ඔයාට අවශ්‍ය ජීවිතය ඔයා වටා නිර්මාණය වේවි. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න සක්සෙස් 2.0 YouTube channel එකත් සමග බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak අනුපම චතාරික